ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඉෂාරා vlogs YouTube channel එක මේ වෙලාවේ බලන යාළුවෝ හැමෝටම. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ප්‍රොෆෙෂනල් විදියට ඩිසයින් එකක් කරගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේක වෙබ්සයිට් එකක් කියවහම මේක ඔන්ලයින් ටූල් එකක් අත්‍තරම. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කතා කරනවා මේක ලෝකේ තියෙන ගොඩාම ප්‍රසිද්ධ මේ කියන්නේ ෆයිව එකේ වුණත් මේ ගොඩක් ප්‍රොෆෙෂනල් ෆ්‍රීලාන්සර්ස්ලා ඩිසයිනර්ස්ලා යූස් කරන මේ ඔන්ලයින් ටූල් එකක්. ඉතින් මේ ටූල් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මම පෙන්නන්නම් ඔයාලා යන්න ඕනේ www.canva.com කියන මේ වෙබ්සයිට් එකට. මේක තමයි මම අද කතා කරන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් මේ ඔන්ලයින් ටූල් එකේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් ගොඩක් ප්‍රොෆෙෂනල් විදියට මේ ඔයගොල්ලන්ගේ සෝෂල් මීඩියා පෝස්ට් ඒ වගේම ඉන්ෆෝග්‍රැෆික්ස් ෆ්ලයර්ස් මේ වගේ ගොඩක් මේ ඩිසයින් පැත්තට අදාළ ගොඩාක් දේවල් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. ඉන්ටර්නෙට් පොඩ්ඩක් ස්ලෝ. මම ඔයාලට පෙන්නන්නම්. ඒගොල්ලන් උදාහරණ විදියට දීලා තිනවා. ඔයාලට පුළුවන් ප්‍රසන්ටේෂන්, වෙබ් බැනර්, සෝෂල් graphics, logos, Instagram post, videos මේ වගේ ගොඩාක් දේවල් මේ වෙබ්සයිට් එකෙන් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ වෙබ්සයිට් එකෙන් අපි පොඩි ඩිසයින් එකක් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා canva.com කියන එකට ආවට පස්සේ මුලින්ම කරන්න ඕනේ දේ තමයි මේ වෙබ්සයිට් එකේ sign in වෙන්න ඕනේ. මම sign in වෙලා already තියෙන්නේ එක browser එකකින්. දැන් මේ අනිත් browser එකකින් ඔයගොල්ලන්ට පෙන්නනවා කොහොම sign in වෙන්න කියලා. මේ canva.com ආවට පස්සේ ඔයගොල්ලෝ කෙලින්ම මේ home page එකට තමයි එන්නේ. home page එකට ආවට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ මේ දකුණු පැත්තේ තියෙන මේ sign in button එක. ඔයාලා මේක තමයි මුලින්ම කරන්න ඕනේ. ඉස්සෙල්ලාම මේ වෙබ්සයිට් එකේ sign in වෙන්න ඕනේ. I think ඒකට ඔයගොල්ලන්ට Facebook හරහා sign in වෙන්න පුළුවන්, Google හරහා, එහෙම නැත්නම් Apple හරහා. ගොඩක් හොඳයි ඔයගොල්ලෝ මේ Gmail එකක් තියෙනවා නම් Google account එකකින් sign in වෙන්න. sign in වුණාට පස්සේ ඔයගොල්ලෝ එන්නේ ඉන්න මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ dashboard එකකට තමයි එන්නේ. ඉතින් එතනදී ඔයාලට මොකක් හරි ආර්ට් වර්ක් එකක් හරි ග්‍රැෆික් එකක් හරි කරගන්න ඕන නම් මෙන්න මෙතනදී තියෙන ඔයගොල්ලන්ට ඔප්ෂන් එකක් create a design. ඒ වගේම මෙතනදී ඔයගොල්ලන්ට පහලින් ඔයගොල්ලන්ට මේක නම් උදව්වක් විදිහට තියෙනවා. ඒකලං අහනවා ඔයගොල්ලන්ගේ ප්‍රසන්ටේෂන් එකක්ද ඔයා කරන්න යන්නේ, logo එකක්ද, Instagram post එකක්ද, වීඩියෝද, posterද, banner එකක්ද, flyer, resume ඒකලං අහනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා මොකද්ද කරන්න කියලා මෙතනින් තෝරලාත් යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනදී create design දීලා ඔයාට ඕන විදියට මෙතනින් custom size එකක් මුලින්ම select කරගෙන ඔයගොල්ලන්ට වැඩේ කරන්නත් පුළුවන්. මෙතනදී create a design අහපුවම මේක ලං අහනවා ඔයාට මේ මොකද්ද ඔයා කරන්න යන්නේ, business card එකක්ද, ඒ විදියට දෙන්න ඕනේ. infographic එකක්ද, Facebook, Instagram story එකක්ද, ඒ වගේ දීලා. ඉතින් මම නම් පළවෙනියට කරන වැඩේ තමයි මෙතනදී create a design එකකින් custom size කියන එකක් ඉස්සෙල්ලා දෙනවා. උදාහරණයක් මම Facebook ad එකකට වගේ, Facebook post එකකට වගේ සාමාන්‍යයෙන් ගොඩක් කරලා මේ tool එක පාවිච්චි කරන්නේ. ඉතින් එතෙන්දී මම Facebook ads කරන හින්දා මම වගේ Facebook ad එකේ size එක විදිහට 1080 pixel, ඒ කියන්නේ width එක height එක ඒක දීලා මම යනවා ඉස්සරහට. මේ විදිහට අතුලට ගියපුවම ඔයගොල්ලොන්ට ඉන්ටර්නෙට් පොඩ්ඩක් ස්ලෝ. අතුලට ගියපුවම ඔයගොල්ලන්ට හම්බෙනවා. මෙන්න මේ වගේ ටූල් වම් පැත්තේ කෙලවරේ ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් elements වගේක් කියලා තියෙනවා. ඊළඟට ඔයාට upload කියලා option එකක් තියෙනවා. text දාන්න පුළුවන්. ඒ වගේම තව options තියෙනවා. ඒ කියන්නේ styles, audio දානවා, videos දානවා, background add කරනවා, charts add කරන්න පුළුවන්. ඒ වගේ දේවල්. ඒ වගේම emoji මේ වගේ දේවලුත් ඔයගොල්ලන්ගේ හදන post එකට දාගන්න පුළුවන්. උදාහරණයක් මම දැන් ඔයගොල්ලන්ට හදලා පෙන්නන Facebook ad එකක්. ඒ කියන්නේ එකකට අදාළ flyer එකක් කොහොමද සරලව හදාගන්නේ කියලා. එතෙන්දී මම පළවෙනියටම පාවිච්චි කරන්නේ මෙතන මේ upload කියන option එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ තියෙන මොකක් හරි image එකක් මෙන්න මේ ඔයා හදන්න යන මේ default මේ පිටුවට ගේන්න. උදාහරණයක් වශයෙන් මම දැන් මේ
හදන්න හිතනවා. මේ ලන්ඩන් වල ෆොටෝ එකක් මේ කලින් අප්ලෝඩ් කරලා දිනවා. අප්ලෝඩ් කරපේ ඔක්කොම මෙතන පෙන්වනවා. එහෙම නැත්නම් ඔතෙන්ද අප්ලෝඩ් කරන පාළුතෙන්ම අප්ලෝඩ් කරනවා. ඔයාලට ගිහින් ඔයාගේ PC එකේ තියෙන මොකක් හරි ඉමේජ් එකක් ඒ තියෙන තැනට ගිහින් ගන්න පුළුවන්. ඉතින් මෙහෙම ඉමේජ් එකක් අප්ලෝඩ් කරපුවාම ඔයාගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකට එනවා ඉස්සෙල්ලාම. එතෙන්දී ඔයාලට පුළුවන් මෙන්න මේ වට්ස් යූස් කරලා මේකේ සයිසස් මේ කරගන්න. සයිසස් මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන මේ උඩට බලහට කරලා ඔයාලට ඕන දෙයක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මෙතනදී අපි ඊට පස්සේ අපි ෆ්ලයි ගන්න ඩිසයින් කරන්න යන්නේ. ඉතින් මෙතනදී ඊළඟට මම ටෙක්ස්ට් ඔප්ෂන් පාවිච්චි කරනවා. ඉතින් ඒගොල්ලන් මේ ඩිෆෝල්ට් ටෙක්ස්ට් ඔප්ෂන් දීලා දෙනවා. එහෙම නැත්නම් හෙඩින්ග්ස් වලට සබ් හෙඩින්ග් වලට එහෙම වෙනම ඔප්ෂන්ස් දෙනවා. ගම හෙඩින් එකම එහෙම අරන් ලන්ඩන් කියලා දානවා. ඊළඟට සබ් හෙඩින් මේගොල්ලන් දීලා දිනවා. කැන්ත මේ වගේ ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලට මෙතන උඩ තියෙන ඔප්ෂන්ස් ඒ කියන්නේ ඔයා බෝල්ඩ් කරගන්නවා නම් ඉට්ලික් කරගන්නවා නම් ඊළඟට මෙතන කලර්ස් මාරු කරන්න පුළුවන් ෆොන්ට් වල. මෙතනින් සයිසස් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතනදී ඔයගොල්ලන්ට ඕනේ ෆොන්ට් එක තෝරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉෆෙක්ට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකෙන්දී ඔයාලට පුළුවන් මේ ඔයගේ ෆොන්ට් එකේ එක අර දිලිසෙන ගතිය අනම්මනම් එහෙම ස්ටයිල්ස් හදාගන්න. මෙතනදී සෙන් අලයින්මන්ට් හදාගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම මේ ඩිෆෝල්ට් එක ළඟ නර නිකන් මෙන්න මේ වගේ ඔප්ෂන්ස් දීලා තියෙන දාගෙන තියෙනවා. ඉතින් ඒවා දාගෙන ඔයාලට පුළුවන් ඒවා එඩිට් කරගන්න. මෙන්න මේ වගේ දාලා ඔයාලට පුළුවන් මේ ෆොන්ට් එක වල ලස්සනයි නම් දාගෙන ඔයාලට ඕන විදිහට එඩිට් කරගන්න. තේරෙනවද? ඉතින් මේ විදිහට පුළුවන් කරගන්න. ඊට පස්සේ එලිමන්ට්ස් තියෙනවා. ඉතින් මේ වගේ එක එක ෂේප්ස් එකලන් දීලා තියෙනවා. මේ වගේ දාගෙන ඔයාලට ඕන විදිහට මේක හදාගන්න පුළුවන් ලස්සනට. ඊට පස්සේ ටෙක්ස්ට් ගෙනල්ලා ඉතින් දැන් ඔයාලට මේ වගේ ගන්න අලුතෙන් ඔයාගේ ඉමේජ් එකක් මේ තියෙන ඩිෆෝල්ට් ඉමේජ් එකකට වඩා පහළට ගේන්න ඕන නම් මෙතන පොසිෂන් එකට ගිහින් টොප් එකට ගෙනවාද ලෙෆ්ට් එකට ගෙනව සෙන්ටර් ගෙනවද ඊට පස්සේ මේ ඉමේජ් එක උඩටම ගෙනවද ලේයර් එකේ ඒක ඔයාලට තෝරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන මට පුළුවන් ග්‍රේඩියන්ට්ස් දාලා මේකේ මේ ඔපැසිටි එක එහෙම කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ බලන්න ට්‍රාන්ස්පරන්සි ගතිය එහෙම වෙනස් වෙනවා. මේ වගේ කියන්නේ ඔයාලට ඕන විදිහට මේකේ ප්‍රොෆෙෂනල් විදිහට මේ ෆ්ලයර්ස් හදාගන්න පුළුවන්. ඒ තරම් ඔප්ෂන්ස් එකලන් දීලා තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. දැන් මම මෙතන හදන්න යන්නේ මොකද ගොඩක් වෙලා යන හින්දා මම ඔයාලට හෝම් එකට ගිහින් පෙන්නන්නම් මම හදාගත්ත ප්‍රොෆෙෂනල් ෆ්ලයර්ස් වගේ. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි කොච්චර විදිහ මේක ඇඩ්වාන්ස් විදිහට මේක අර ග්‍රැෆික් ඩිසයින් coreldraw photoshop වගේ softwares වල දැනුම නැති කෙනෙක්ට උනත් මේක තාම සරල විදිහට මේ ප්‍රොෆෙෂනල් විදිහට හදාගන්න පුළුවන්. වගේ flyers, social media post, Facebook ads I think ඒ වගේ දේවල්. පොඩ්ඩක් slow. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. අනිවාර්යෙන් ඔයා දැන් සාමාන්‍යයෙන් මෙතන ඇති Fiverr කරන කට්ටිය ඒ වගේ social media ඒ කියන්නේ freelancing වලින් උදව් උපයන්න පුළුවන් බලාගෙන ඉන්න කට්ටිය. ඉතින් ඔයගොල්ලොන්ට ඉතින් graphic design පුළුවන් වෙන්න ඕනේ නැහැ. මේ වගේ tool app පාවිච්චි කරලා වුණත් ඔයගොල්ලන්ට පුළුවන් පිටරට ඔයගොල්ලන්ගේ client කෙනෙක්ට professional විදියට flyer එකක් design එකක් දීලා ඒකෙන් ඔයාලට මුදල් උපයන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේකෙන් හදාගත්ත professional විදියේ flyer එකක්. ඊට පස්සේ මේක හදාගත්තට පස්සේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතනදී ඔයාගේ ෆ්ලයර් එකට නමක් දාගන්න ඕනේ. මෙතනදී ඔයාලට ඕන විදිහට නම දාගන්න පුළුවන්. දාගෙන දැන් මම කියන්නම් මේ හදාගත්ත ෆ්ලයර් එකක් කොහොමද ඔයාගේ PC එකට මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මෙතන ගිහින් මෙතනදී ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක දෙනවා. එතකොට ඔයාගේ PC එකේ ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩර් එකට තමයි සාමාන්‍යයෙන් මේක එන්නේ. දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මම පෙන්නනවා ඔයාලට දැන් මම PC එකේ දාලා පෙන්නනවා මම හදාගත්ත ෆ්ලයර් එක. මේ වගේ තමයි එන්නේ.
මේ වගේ ඔයාට ඔයාගේ අර 1080 7 තෝරාගත්ත සයිස් එකකට දාලා ෆ්ලයි ප්‍රොෆෙෂනල් විදිහට ෆ්ලයි එක හැදිලා යනවා. ඉතින් ඒ වගේම හදාගත්ත තව ෆ්ලයි එකක් තමයි මම මෙතනදි පෙන්වන්නේ. ඩුබායි වලට හදපු පෝස්ට් එක. ඉතින් මේ වගේ ඔයාට පුළුවන් ඔයාගේ ඩිසයින් වලට මෙන්න මේ ටූල් එක හරිම පහසුවෙන් පාවිච්චි කරන්න. මොකද පැය භාගයක් පැයක් වගේ ඇතුළත හරිම ප්‍රොෆෙෂනල් විදිහට දෙයක් ඩිසයින් එකක් ඔයාට හදා ගන්න පුළුවන්. ඉතින් මේ ටූල් එක ඔයගොල්ලෝ try කරලා බලන්න. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඉතින් වීඩියෝ එක බලවට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ channel එකත් subscribe කරන්න ඔයා. මොකද මම මේ channel එකේදී ගොඩක් කතා කරන්නේ web design, digital marketing, internet සල්ලි හොයන විදිහ ඒ වගේ දේවල් තමයි මේ වීඩියෝ channel එකෙන් කතා කරන්නේ. ඉතින් කැමති නම් ඔයා මේ channel එක subscribe කරලා ඉස්සරහට අපි කරන videos බලන්න කියලා ඉල්ලනවා. ඉතින් අන්තිමට කියන්නේ මේක try කරලා බලන්න. බලට තියෙන මොන හරි ගැටලු තියෙනවා පහළ description එකේ මේ comments වලදී අපි කතා කරමු. ඉතින් වීඩියෝ එක බලවට ගොඩාක් ස්තුතියි. මේක try කරලා බලන්න එහෙනම්. Thank you.